මගේ නම ලංකාය ඉන්දිය සයුරේ මුතුව දර්ශනීය ලංකා හිඳින්නීය සැරසි හරිත පැහැයෙන් රම්මනීය නංවා නටබුන්ද වැව් පොකුණු දිය පිරීගේ ගංගා මට කියන්නේ ප්‍රෞඩ ඉතිහාසයේ කවුද අපගෙන් හංගා ඇත බොරු උගන්වා ඇත පාසල් හොරු උපද්දා නැත කාසල් පන්සලේ අසුන් පුරාමල් රට පුරාම ඇත සුරාසල් දිනපතාම වැඳ පුදාගත් සිල්ව තාට පැටලුනා අදින්න ගානයි පැරදුනා මතින්න ආසයි මැද මුලාවන් 505දී 1000 පෘතුගීසින් රටට එන්න මුව දමන්න පන්න ලන්දේසින් සහය ගන්න යුද්ධයෙන් වෙද්දි සිදුරු ඉංග්‍රීසින් පෙනෙමින් මිතුරු ලක්මව් කරන ඉතුරු මිරිස් කට්ට දීලා ඉඟුරු පිරිහීලා එමට තිබුණු පරවී උදමම තිබුණු සිරිමව්ගේ තුරුල බිඳුණු පිරිසක්ද විය නොරිදුණු ලත් කැමින් ජඩකම් පාලා සිංහයින් බලට දාලා ජයපෑනින් පරයින් ආවා තම මෑන් නිවදුනි පාවා රටමයින් නැති කනත්තක් රදලයින් සමරයි නත්තල් පිරිසක්ක ලක් කරච්චල් පිට උන්ට අපිව නක්කල් යදිගත වෙලා තවත් කල් සියවසල පත්තිවත්මන් සුදු කට්ටලෝපු බල්ලන් උන්ගේ ළඟට ගත්තා උන්ගේම අනපනත්තා සකසවාගෙන ව්‍යවස්ථා මගේ රටේ උන් රවට්ටා උන් ඡන්ද බලය ගත්තා නිදහසේ සලුවෙන් නංගා සිය සනුහරේම අන්දා අදේට පෙන්නුව නංගා කරේ පැටෙව්ව අක්කා එදා පටන් මෙදක්වා පාලනේ අතට ගත්තන් තව තවත් පරවරත්තන් තව තවත් වලට දක්කයි රට නමෝ නමෝ මාතා අහෝ අහෝ ලංකා මට ඇහේ අන්දෝනා සද්දේ ඇගේ අන්දෝනාවන්